රජතුමා මූද රජතුමා යකෝ රජතුමාට කියපන්. රජතුමනි මේකයි කාරණාව. හොඳින් මතක තබා ගත යුතුය. මේ හොඳින් මතක තියාගන්න මගුල මොකද්ද? මම උඹට කිව්වේ රජතුමනි මෙන්න මේකයි කාරණාව. මම අහිංසක මිනිස්සෙක්. ඒක කියපන් හරියට. රජතුමනි හොඳින් මතක තබා ගත යුතුයි. මොකද්ද මං හොඳින් බූරුවා? කතා කරනවා. ඌට නෙමෙයි උඹට පලයන්. මගුල් කරනවා මෙතන මම පල්ල මුන්ට. නංගි ඉසට දින්නේ. මේ අත මෙතනට තියාගන්න. ආ ආ ආ තුන බෑනේ අත ඇදයිනේ. කකුලත් ඔයාගේ ඇදද? බලමු. අනේ සෑහෙන්න ඇදයි.